මේ අවුරුද්ද පටන් ගන්නකොට අද දවස ඇවිල්ලා 2024 3/14 මාර්තු 14 මම ජනවාරි පටන් ගන්නකොට මගේ බිස්නස් එකේ මාකටිං පටන් ගත්තා. ඒ කියන්නේ ජනවාරි මේ කියන්නේ මේ අවුරුදු ජනවාරි පළවෙනිදා වෙනකොට මම බිස්නස් එකේ මාකටිං ඩේලි මාකට් කරා. ඒ කියන්නේ මාකටිං කියන එකෙන් මම අදහස් කරේ ඇත්තටම මාකටිං නෙමෙයි ඒක. මොකද ලොකු ප්ලෑන් එකක් නැතුව කරේ. මේ සාමාන්‍යයෙන් අර ගහිතන ඔයා පෝස්ට් එකක් දානවා කියලා. එතන මම ඒ දාන පෝස්ට් එක ජනවාරි පළවෙනිදා ඉඳන් මේ අවුරුද්ද ජනවාරි පළවෙනිදා ඉඳන් මාස දෙක ජනවාරි පෙබරවාරි මේ අවුරුද්ද ජනවාරි මේ පළවෙනිදා ඉඳන් පෙබරවාරිත් කරා. මාර්තු 5-6 වගේ වෙද්දි මම සම්පූර්ණයෙන්ම අතහැරියා. මම බැලුවා මොකද වෙන්නේ. ඒ කියන්නේ දැන් මම ජනවාරි පළවෙනිදා ඉඳන් මේ වෙනකන් ඩේලි එක ඒ කියන්නේ දැන් හිතන්නකෝ මම මගේ බිස්නස් එකේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් සෙල් කරනවා නම් මම ඒ සෙල් කරන ප්‍රොඩක්ට් එක දාලා පෝස්ට් එකක් දාන්න වෙනවනේ. පෝස්ට් එකක් මේ FB එකට. එතන මම ඒක දාපුවාම ඒක මම අද දානවා හිතන්නකෝ වෙන ඩිසයින් එකකින් දානවා වෙන අයිඩියා එකකින් එකම ප්‍රොඩක්ට් එක මේ ඩේලි දානවා විවිධ පෝස්ට් ඩිසයින්ස් වලින්. රයිට් සේම් ඩිසයින්ස් යූස් කරන්නේ විවිධ ඩිසයින්ස් එක තමයි මේ දාන්නේ. මේ එහෙම දාන කොහොමරි අර මට හිතුණා දැන් මම ජනවාරි පළවෙනිදා ඉඳන් මාස දෙකක් තිස්සේ මේ විදිහට පෝස්ට් දාලා දැන් මං ගාව ලොකු පෝර්ට්ෆෝලියෝ එකක් ඇදලා තියෙනවා මේ බිස්නස් පෝස්ට් වල. හරි. ඉතින් මං කල්පනා කරා දැන් මට ඒව නැවත මුලින් ඉඳන් දාලා පුළුවන් ද කස්ටමර්ලා ගෙන්න ගන්න කියලා. ඒ වගේ තියෙනවා කෙලිම අයි කැචින් වෙන ඒවා දැක්ක ගමන් කස්ටමර්ලා 100-200ක් පෝස්ට් තියෙනවා. රයිට්. දාලා පහවදා උදේ බලද්දි කස්ටමර්ලා 10 දෙනෙක්වත් ඇවිල්ලා ඉන්න පෝස්ට් තිබ්බා මං ගාව හදපුවා. ඒ කියන්නේ ඒවා මාරම අයි කැචින්. හරිද? කෙලිම අයි කැචින් පෝස්ට් හදලා තිබුණේ. කෙලින්ම දැක්ක ගමන් අදාළ ප්‍රොඩක්ට් එක ඒ කියන්නේ දැන් කස්ටමර් කෙනෙක් එන්නේ අපේ ක්වොලිටි එක බලන්නේ කෙලින් පෝස්ට් එකනේ. පෝස්ට් එක ක්වොලිටි නන්නේ එයා එන්නේ අපි ගාවට. ඒ විදිහට අර අයි කැචින් වෙන ක්වොලිටි පෝස්ට් හදලා තිබුණා. ඒ පෝස්ට් ගොඩක් තිබුණා මං ගාව ලිස්ට් එකක්ම හදලා. මම ඒ පෝස්ට් කරන එක නැවැත්තුවා. කියන්නේ මේ මම ඒක නැවැත්තුවේ සමහර මාර්තු 5-6 වගේ වෙද්දි මම නවත්තලා බැලුවා. මොකද වෙන්නේ කියලා. ඔයාට කියන්න රීච් එක මයිනස් වුණා. කවදාවත් බිස්නස් වල ඔයා පෝස්ට් දාන එක නවත්තන්න එපා. ඒක පළවෙනි දේ. පෝස්ට් දාන එක නවත්තන්න එපා පළවෙනි දේ. දෙවෙනි දේ තමයි ඔයා දාන පෝස්ට් එක තියන්නේ. එකම පෝස්ට් එක හැමදාම දාන්නත් එපා. රීච් එකක් එන්නේ නැහැ. මම ඒක දන්නා ඒක Facebook ඇල්ගොරිතම් එකෙන් කරන දෙයක්ද එහෙම නැත්නම් මිනිස්සුන්ට දැකපු දේම දැකලා මේ එහෙම දෙයක් වෙනවද කියලා. ඒත් මගේ මම ප්‍රැක්ටිකල් කියන්නේ ලංකාවේ Facebook එකේ ඒ කියන්නේ පෝස්ට් එකක් කරනකොට එකම පෝස්ට් එක ආයෙ දාන්න යන්න එපා. වැඩක් නැහැ රීච් එක ගන්න බෑ. අලුත්ම ඩිසයින්ස් වලින් ඩේලි පෝස්ට් කරන්න. මම එහෙම කරේ. මම අලුත්ම ඩිසයින් වලින් හැමදාම පෝස්ට් කරනවා. හැමදාම එක පෝස්ට් එකක් කරේ මගේ ප්‍රොඩක්ට් එකට දානවා. අලුත් ඩිසයින් එකේ. يعني ඊයේ දාපු ඩිසයින් එකවත් මාසයකට කලින් දාපු ඩිසයින් ඒවක් ගන්න නැහැ. අලුතෙන්ම බේස් එකේ ඉඳන් ඩිසයින් කරලා අයි කැචින් පෝස්ට් එකක් හදනවා. එතකොට මම දැන් අද වැඩ කීපයක් තියෙනවා. ඒ ටික ඉවර කරලා මම කරන්න යනවා ආයෙ බලමු. කියන්නේ මම ආයෙ මාස දෙකක් විතර ගිහලා මම ආයෙ මේ වගේ පොඩි මේ ක්ලිප් එකක් දෙන්නම්. vlog එකක් කියන්නත් බෑ නේද මේකට. මේ මම මේවා කරන්නේ ඇත්තට මේ වගේ ගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ගන්න මේ මගේ channel එකේ මම ඇත්තටම මේ මම ගන්න experience එක කියන්න බෑනේ. තව අවුරුදු ගානක් ගිහලා මට අමතක වෙලා දෙන්න පුළුවන්. මට මේ අද ගන්න experience එක තව අවුරුදු ගානකින් ඕන වෙන්න පුළුවන්. so ඉතින් මම මේ දේවල් රෙකෝඩ් කරලා YouTube එකට දාලා තිබ්බා. මට මොනවත් ඇත්තටම කවදාවත් බලන්න පුළුවන් මම කොහෙද හිටියේ කියලා. මෙතනම ඉඳි දන්නේ නැහැ කියන්න බෑ. anyway
මම කියන්නේ මගේ බිස්නස් එකේ රීච් එක. ඒ කියන්නේ people reach කරන්න එපා ඉස්සලා people reach එක වෙන්න ඕනේ. ඊට පස්සේ අපි දැනගන්න ඕනේ එන මේ මිනිස්සුන්ව කස්ටමර් කෙනෙක් විදිහට කන්වර්ට් කරන්න. කස්ටමර් කෙනෙක් විදිහට කන්වර්ට් කරන්න බෑ ඔයාගේ ප්‍රොඩක්ට් එක quality නැත්තම්. right? ඒතර ඔයාගේ ප්‍රොඩක්ට් එක quality නම් විතරයි මේ ඔයා හොයාගෙන එන මේ පුද්ගලයා කස්ටමර් කෙනෙක් විදිහට කන්වර්ට් වෙනවා. ඒ කන්වර්ෂන් එකට ඔයාට වෙන ට්‍රික්ස් යූස් කරන්න බෑ. කියන්නේ ඔයාට මේ මිනිස්සුව රවට්ටන්න බෑනේ. රවට්ටලා කරන්න තින් අයෝනාට මං කියන රවට්ටන්න එපා. මොකද රවට්ටලා ඔයා ප්‍රොඩක්ට් එක විකුණුවොත් එයා ඔයාගේ අවසාන කස්ටමර් නෑ. එයා ඔයාගේ අවසාන කස්ටමර් නෙමෙයි. ඔයා එයාගේ අවසාන වෙලෙන්ද වෙනවා. හරිද? ඔයා එයාගේ අවසාන වෙලෙන්ද වෙනවා. නෑ. මේක නෙමෙයි. ඒ කියන්නේ මං සරලම කියන්නේ මේකයි. ඔයා ගාවට එයා එන අන්තිම වතාව ඒක තමයි. ආයෙ එන්නේ නැහැ. right මම graphic design කරන්නේ. මගේ graphic design එකේදී මම සම්පූර්ණයෙන්ම customer එක්ක මාරම collaborate වෙනවා. කියන්නේ customer මට ඕන design එක මම කවදාවත් හදන්නේ නැහැ. කියන්නේ ඔයගොල්ලෝ මම බලන්න පුළුවන් කිසිම theme එකකට ගිහින් නැහැ. කියන්නේ සාමාන්‍ය post එකක් ගත්තාම දැන් අපි business එක කියන්නේ customer කෙනෙක් ඇවිල්ලා අපිට post හදලා දෙන්න කිව්වම ඔයගොල්ලෝ වෙන page එකකට ගිහින් බලන්න themes එක theme එකකට යන කියන්නේ designer ගේ unique එකක් තියෙනවා. designer ගේ unique එක payment එකක් කරලා දෙන customer ට දීලා වැඩක් නැහැ. නේද? designer ගේ unique එක දෙන්න ඕනේ එයාගේ නිකන් කරන්න design වලදී එයාට unique එක දෙන්න ඕන කමක් නැහැ. නමුත් එයා business එකකදී customer ට payment එකක් කරනවා ඔයාගේ unique එක ඒකට දාලා වැඩක් නැහැ. ඒක නෙමෙයි branding කියන්නේ. branding කියන්නේ ඔයා customer ගේ ඔළුව ඇතුළට ඔයාගේ business එක දාන්නේ කොහොමද? ඒකේ තියෙන quality එකක් මේ දෙනවද customer මතක තියාගන්න. එහෙම නැත්නම් ඔයාගේ service එක හොඳට දෙනවද? It's your choice, right? එතකොට Facebook එකෙන් business එකක් කරනවා. මම අනිත් business කෙනෙක් දන්නේ නැහැ. මොකද මගේ business එක totally Facebook එකේ යන්නේ. එතකොට Facebook එකෙන් business එකක් කරනවා නම් ඔයා daily post කරන්න ඕනේ. ඒක මං කියන්නේ මාසෙන් ගින් හරියයි මාස දෙකකින් හරියයි. එහෙම කියන්න බෑ ඇත්තටම. يعني එක දේවල් වෙන්න පුළුවන්. ඔයා post කරන එක කියන්නේ post එක කොච්චර eye catching ද? හරිද? ඒකේ තියෙන මේ ස්ටෑන්ඩඩ් එකත් එක්ක තමයි ඔයාගේ reach එක හැදෙන්නේ. So daily posting is needed, but එක post එක කියන්නේ එක post එකක් හදලා ඒක හැමදාම දාන්න එපා. ඊට පස්සේ post එකක් හදලා template එක තියන්න template එක වෙනස් කරලා හැම දාන්නත් එපා. මම එහෙම කරා. පළවෙනි ඒ කියන්නේ දැන් මාර්තු 5 වගේ වෙද්දි මම නැවතුවා. සම්පූර්ණ post කරන එක නවත්තලා මාර්තු 5න් පස්සේ මම template තිබුණා template වෙනස් කරලා no reach. ඊට පස්සේ හොඳම දේ මට මේ මාර්තු 5න් පස්සේ ආපු කස්ටමර්ලා ඉන්නනේ. මාර්තු 5න් පස්සේ මේ පස්සේ ආපු කස්ටමර්ලා ආවේ අර මාර්තු 5න් පස්සේ දාපු post එක නෙමෙයි. මාස ගානකට කලින් දාපු quality post වලට. right? ඒතර post එකේ තියෙන quality එක මේ ඒකේ demand එකට බලපානවා. right? ඒතර ඔයා business එකක් කරනවා නම් මේ online sales කරනවා නම් ඔයා daily posting කරන්න ඕනේ. හැබැයි මතක තියාගන්න post කරන එක නෙමෙයි marketing කියන්නේ. marketing කියන්නේ ඔයා business එක ගැන ඔයාගේ crowd එකේ, කියන්නේ ඔයාගේ community එකේ, කියන්නේ ඔයාගේ you know your circle ඔයා ඒගොල්ලොන්ට ඔයාගේ product එක ගැන ඔළුවට ඒගොල්ලන්ගේ ඔළුවට දෙන idea එක තමයි totally branding කියන්නේ. ගොඩක් අය හිතන්නේ branding කිව්වම logo. ඒ කියන්නේ මංගාවට එනවා. මගේ යාළුවෝ එනවා. ඒගොල්ලෝ දැනටමත් ඒගොල්ලන්ගේ Facebook එකේ page එකක් ගත්තාම මම කියන්නේ මේ page එක එන්ට වෙනකොටම නෙමෙයි. right? ඒගොල්ලෝ කියනවා මේ කියන්නේ මගේ portfolio check කරලා ඒව දැකලා මචං මට logo එකක් හදන්න ඕනේ. ඊට මම කියනවා ඔයාලා Facebook page එකක් තියෙනවා. ඔව් yes තියෙනවා මේ they send me their link. ඊට පස්සේ මම ඒගොල්ලන්ගේ Facebook page එකට යනවා ගිහිල්ලා බලනකොට ඒ කියන්නේ මගේ Facebook page එක ගත්තොත් ඇත්තටම likes 80ක් හෝ 50ක් හෝ ඒ වගේ ප්‍රමාණ තියෙන. මොකද මම Facebook page එකක් develop මේ grow කරන්න මගේ idea එකක් නැහැ. මොකද මේ මම practically අඳුරගත්ත දෙයක් තමයි මම දැන් customerලා 1000කට ආසන්න ප්‍රමාණයකට
මාස 6ක් 7ක් වගේ වෙද්දි මේ සර්විස් එක දීලා තියෙනවා. හැබැයි මගේ Facebook page එකේ likes තියෙන 50යි නැත්නම් 80යි. හරිද? එතකට මම ටාගට් කරේ නෑ මගේ Facebook page එක ලොකෝට හැදෙන්න ඕනේ කියලා. මේ මම ටාගට් කරේ customer base එක. customer base එක නෙමෙයි Facebook page එකක් කියනවා. කවදා Facebook page එකේ like බලලා followers බලලා don't do that. පොඩ්ඩක් එයාගේ Facebook එකේ දාලා දෙන post බලන්න මොනවද කියන්නේ. එයා daily posting කරනවා නම් එයා කියන්නේ පොඩක් busy මිනිස්සෙන්නේ. busy මිනිස්සෙක් කියන්නේ වැඩ quality busy වෙන්නේ. ඇයි ඒ? එයාගේ වැඩේ quality නිසා තමයි මිනිස්සු එයාව හොයාගෙන එන්නේ. So like that. එයා අරගේ මේ යාළුවෝ කියනවා මේ මට logo එකක් හදලා දෙන්න මගේ Facebook එකේ cover page එකක් හදලා දෙන්න. ඒගොල්ලෝ මට link එක ගන්නවා. මම ගිහින් check කරනවා. බනෝ likes 1000 කියන්නේ likes 1000 2000 තියෙනවා. right? ඒක reach එක නම් දන්නේ නැහැ. reach එක මට පෙන්නන්නේ නැහැ. ඒගොල්ලෝ ඒකෙන් sales කරලා තියෙනවා. right? sales කරලා තියෙනවා. ඒක sales කරලා එහෙම අර නිකන් කස්ටමර්ලා ගැන ඒ කස්ටමර් බේස් එක ගැන ඒගොල්ලෝ එයාගේ කස්ටමර්ලා එයාව ට්‍රස්ට් කරනවා. ඒ වගේ ට්‍රස්ට් එක හදාගත්තට පස්සේ ඒක තමයි බ්‍රෑන්ඩින් කියන්නේ. බ්‍රෑන්ඩින් කියන්නේ ඔයාගේ ලෝගෝ එකවත් කවර් පේජ් එකවත් නෙමෙයි. ටෝටලි බ්‍රෑන්ඩින් කියන්නේ ඔයා තමයි බ්‍රෑන්ඩ්. ඒ කියන්නේ ඔයාගේ බ්‍රෑන්ඩ් එක ඉස්සරහින් හිට ගන්නවා නම් ඔයාට ලෝගෝ ඕනේ නැහැ, කවර් පේජ් ඕනේ නැහැ. ඔයාගේ බ්‍රෑන්ඩ් එක ඉස්සරහින් හිට ගන්නවා නම් ඒක තමයි වෙන්න ඕනේ දේ. ඒතර කවදාවත් ලෝගෝ එකක් පන්නගෙන එහෙම යන්න ඕනේ නැහැ. කියන්නේ ඔයා සාමාන්‍ය Google එකේ සර්ච් කරන්න ඔගේ ප්‍රොඩක්ට් එක පිත්තල භාණ්ඩ විකුණන එක නම් ගහන්න. ඒ අදාළව Google එකේ ගහලා ඒකට අදාළව ගැලපෙන ලෝගෝ එකක් දාගෙන සේල්ස් කීපයක් වුණාට පස්සේ ලෝගෝ එකක් හදාගන්න. පටන් ගන්නකොට ලෝගෝ එකකට ඉන්වෙස්ට් කරන්න එපා. හරිද? මම ග්‍රැෆික් ඩිසයින් කරන්නේ. ඒ ග්‍රැෆික් ඩිසයින් කරන කෙනෙක් ඔයාලට කියනවා ලෝගෝ එකකට ඉන්වෙස්ට් කරන්න එපා කියලා. මොකද මම ග්‍රැෆික් ඩිසයින් විතර නෙවෙයි මම බිස්නස් කියන දේවල් ප්‍රැක්ටිකලි කරලා තියෙන. මට එහෙම ඩිග්‍රී එකක්වත් ඩිප්ලෝමාවක් එහෙම නැහැ බිස්නස් ගැන. මම ප්‍රැක්ටිකල් දේවල් කියන්නේ මම අර නිකන් ඔන්ලයින් සේල්ස් කරලා මේ දැනගත්ත දේවල් ටික කියන්න. මේ එහෙම ලෝගෝ එකක් අවශ්‍ය නැහැ ඇත්තට. මේ මම ලෝගෝ එකක් පටන් ගත්තේ මැදේ මොකද මම ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්. ඒක නිසා ඔයගොල්ලෝ කවදාවත් මං කරානේ එහෙම කියලා කියන්න එපා. මේ මොකද මම ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්. ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙකුට ලෝගෝ එකක් වැඩක් නැහැ නේද? එහෙනම් නැත්තම් වැඩක් නැහැ නේ කොහොමද? හැබැයි ප්‍රොඩක්ට් එකක් සෙල් කරනවා නම් මං හිතන්නේ ඔයා ගාවට එන කස්ටමර්ලා ඔයාගේ ලෝගෝ එක බලනවා කියලා. ඒගොල්ලෝ බලන්නේ ඔයාගේ ප්‍රොඩක්ට් එක. ඔන්ලයින් සේල් කරනවා නම් ටී-ෂර්ට්ස් සමහර විට ටී-ෂර්ට්ස් වල නම් බ්‍රෑන්ඩින් කියන එක වැදගත් වෙනවා නේ. සාමාන්‍ය ටී-ෂර්ට් එක අපි ගහනවනේ බ්‍රෑන්ඩ් නේම් එක. ඒකට ඒ වගේ අර ලෝගෝ එක වැදගත් වෙන බිස්නස් තියෙනවා. හැබැයි ඔයා විකුණන්නේ මැටි බාණ්ඩ නම් ඔන්ලයින් ඔයාට ලෝගෝ එකක් අවශ්‍ය නැහැ. ඔයාට කවර් පේජ් එකක් අවශ්‍ය නැහැ. ගැලපෙන එකක් Google එකෙන් හොයලා දාගන්න. හරිද? එහෙම කරා. ඊට පස්සේ අරක ටෝටලි මම ආයෙ පටන් ගන්නවා. ඒ කියන්නේ මම අද ඉන්නම් පටන් ගන්න. මම මේ වීඩියෝ එක කවද දායිද දන්නේ නැහැ. මට වීඩියෝ එක එඩිට් කරගන්න වෙලාවකුත් නැහැ. වීඩියෝ ගොඩක් තියෙනවා එන්න. හදාගෙන යනවා. මම ෆ්‍රී තියෙන වෙලාවක එඩිට් කරලා දාන්න. සාමාන්‍යයෙන් ඉතින් මේ channel එකේ එකතු වෙලා ඉන්නේ මේ සාමාන්‍යයෙන් අර ප්‍රැක්ටිකල් බිස්නස් කරන එහෙම කීප දෙනෙක්. ඒක නිසා අනික මේකේ කමියුනිටි එකේ අඩුවකුත් නැහැ. අපේ කට්ටිය ඉන්නවා ගොඩක් වැඩ කරන අය. ඒතර මම ඒගොල්ලන්ට සපෝට් කරනවා. මගේ ග්‍රැෆික් ඩිසයින් කරන යාළුවෝ ගොඩක් ඉන්නවා. ඒගොල්ලන්ටත් මම සපෝට් කරනවා. පළවෙනි දේ කවදාවත් ඔයාගේ බිස්නස් එකට වටේ ඉන්න අනිත් බිස්නස් වගේ කම්පිටිටර්ස්ලා කරගන්න එපා. ඒගොල්ලන්ට සපෝට් කරන්න. But the community is important. ඒ කියන්නේ අර ගොඩාක් අය එනවනම් හරිද? It is not a stranded land. කියන්නේ නිකන් අර ඩෙසර්ට් එකක් නෙමෙයිනේ. නිතරම මිනිස්සු එනවා. ඒගොල්ලෝ ඔයා ගාවට එන්නේ නැති එක ඇත්ත. නමුත් කමියුනිටි එක වැඩි වෙන කස්ටමර් බේස් එක අනිත් අයගේ හරි වැඩි වුණාට කමක් නැහැ. මොකද වෙන්නේ? දැන් සාමාන්‍ය සමහර ඉන්නවා ඔන්ලයින් සේල්ස් කරනකොට
ඔන්ලයින් සේල්ස් කරන්න කැමති නෑ. ඒ කියන්නේ සෝරි ඔන්ලයින් බයි කරන්න කැමති නැති කට්ටිය ඉන්නවා. ඔන්ලයින් පේමන්ට් එකක් කරලා බයි කරන්න කැමති නැති අය ඉන්නවා. ඒතර ඒගොල්ලොන්ට ට්‍රස්ට් එක හදන්න පුළුවන් ඔයාගේ යාළුවොත් එක්ක ඔයා කොලැබරේට් වෙලා වැඩ කරනවා. අනිත් එක ඔයාගේ වර්ක්ලෝඩ් එක වැඩි වුණා කියන්නකො. ඔයාලා ටග් ගාලා ඔයාගේ කමියුනිටි එකේ ඉන්න යාළුවෙක්ට කියන්නේ ඔයාගේ අනිත් බිස්නස් කරන ඒ බිස්නස් එකම කරන යාළුවන්ට කියලා වර්ක්ලෝඩ් එක දීලා ඒ කියන්නේ ඔයාලා මේ ප්‍රොඩක්ට් එක තියෙනවද ඔයාලට පුළුවන් මේක යවන්න මං හරහා යවන්න ඕනේ හැබැයි. ඒ විදිහට කරගන්න නම් ඔයාලා අනිත් අයත් එක්ක කොලැබරේට් වෙලා වැඩ කරන්න. හරි. එහෙනම් මම තව මේ වගේ